Sadhu, sadhu, sadhu. Tathagata Ammamaeni Samma Sambuddhayan wahanseta mage namaskare beva. Unwanse visin desana karalada Sri Saddharma Ratneyata mage namaskare beva. Ati gauravaniya Arya Maha Sangha Ratneyata mage namaskare beva. Prajñavanta Kalyana Mitra Shravaka Shravikavani Darwani Dariyani. Ada dinaya dinas wisit deke juli maase ataweni sikurada. Api ada me dharma desene pawat tone nakka watte louturu daham sewana arane senasane di me desene pawat tone hetu watamai me boho piris mage bimasim karana wa ape hamdurode menne me atma yasaha Bawa ya, kira karung udah kan, bawa udah un, apa daru daru orang mana itu orang kan, bawa antem yang pahedi kirim karno, bawa ya kira kayaknya bawa ushane itu loh, wajibnya bawa ya hati itu bawa ini hamunan nih, jangan itu kota, me atme kayaknya yang kan, me ini kahale tahuin darimya, me bawa ushane itu loh, wajibnya bawa ya kira kayaknya kahale tahu novena, kari ke darimya bawa apa itu pahedi nih, me ke tahu dikah pahedi di kerla dinih. Mukul deh itu apa hamdurone, ada sahakat tak kerana bohong pilih sih, itu anu nama apa daru desa nawali pahedri kerana, me atme itu ha bawa ya kan, ekam daruma tawa khati itu pahedri kerana, me kapit pahedri kerana demikian. Anne illi ma padanam kerana samai, api ada me daruma desa ne me kiti desa ne pawat tanne, atme itu kerana api matu tawa samai ada, atme anu kumadha. Bawa ushane tulam wayena bawa yanu kumakda kiyana karuna mewa api therum ganna one mokada hetuwa mewa wasara daas ganak pisi yata vela tiyenne wasara daas ganak pisi yata vela tiyenne e nisa mewa api vivrutha karaganna one me daruwane menna me me utum mewa hari shreshtha utum dharma me dharma yata pat vela tiyena nisa tamai ada අපට මේ නිර්වාණ මාර්ගයේ වැහිලා තියෙන වෙන මොනම හේතුවක්වත් නිසා නෙවෙයි නිර්වාණ මාර්ගයේ වැහිලා තියෙන්නේ මෙන්න මේ අපේ අපේ උතුම් අපේ තථාගත අමාමෑණි සම්මා සම්බුදු පියාණන් වහන්සේ දේශනා කළ ඒ අකාලික ධර්ම ඇත්තනවා භව වූ ෂණය තුල වය වෙන භවය කියලා කියන්නේ එක ෂණයකටවත් අහු වෙන ධර්මයක් නෙවෙයි අහු වෙන ධර්මයක් නෙවෙයි එතකොට මේ භවය පිළිබඳව දේශනා කරද්දී මොනවා ආකාරයකටවත් මේ ආත්මය කියන තැනට සම්බන්ධ කරන්න බෑ මොකද අහසට පොළොව වගේ අවස්ථා දෙකක් මේ ආත්මය සහ භවය කියලා කියන්නේ එතකොට මේ මාතෘකාව කරගෙන තමයි අපි අද මේ සමස්ත ලෝකයට මම මේ කාරණේ පැහැදිලි කරලා දෙන්නේ ආත්මය පිළිබඳව සම්මතයේ අපි දකිනවා ආත්මයක ඉපදීම කියලා කියන්නේ Mau pusat ke daru itu pada dino ah, ipa dila, ini daru aja yang hadir lewat dila, jiwa dila, mati lagi hama, ini yang upakal punya aktif dino ah, ini mati lagi binyana ya, ini langka atma ke mau pusat ke upa dino aja, hadir itu, itu orang sammati ada di anak kamu no, dia na nir karung dekung oka, dia oka mau tamai Bawa kaman hati rat, me me apa patapoti dah me deh dalori, anak orang negar lagi ini. Bawa kaman tak kira lagi, ane ada sambatnya, ada mau kusuk itu ikuti me anak lagi anu, pakal panai mata pihit doa gitu tipe, na. E karung dek tuh mau deh, ini eva drupti, me me eva drupti ne, na me mana, kira ap me meriti kerapu ke binjane, me ap me tak villa, me mau kusuk itu pilih sendiri apa. Kira nikah mana ini? Ini perahap me me ap me itu nama me ap me laban ap me itu me ap me merah lagi lah laban ap me ilangga mau kusa kau punya. Oh kan ya ap me kapan lagi lagi ada? Wah mukta nairi api kau udah nua nih. Me dem api api madhyastha bemu madhyastha bemu dem me perahap me kan merit chicken ke me vinyana ya. මේ ආත්මයට ඇවිල්ලා මව් කුසක උපදින්නේ ය කියලා මට කියන්න බුදුහාමුදුරුවෝ බුදුහාමුදුරුවෝ කවරදා හරි කොතනක හරි දේශනාවක් කරලා තියෙනවද තියෙනවද හැබැයි මෙහෙමයි
පතු කාලේ නෝ සූත්‍ර ලියාගෙන තියෙනවා. එව්වට මට කරන්න දෙයක් නැහැ. උන්වා මම පැහැදිලිව වගකීමෙන් කියනවා අපේ බුදු පියන් වහන්සේ කවර කවදාකවත් පෙර ආත්මයේ මෙරිත් කෙනා කෙනෙක් කෙනාගේ ඒ ඒ විඥාණය මේ ආත්මය ඇවිල්ලා මව කුසෝ උපදිනවා කියලා කියලා නැත නැත නැත. මේ අපරාධෙ මින් ඉදිරියට කරන්න එපා කියලා මම ගෞරවණීය ඉල්ලීමක් කරනවා. ඒක බුදුහාමුදුරෝ දේශනා කරන ධර්මයක් නෙවෙයි. බුදුහාමුදුරෝ පහළ වෙන්න පෙර හිටපු එක එක මුනිවරුන්ගේ උපකල්පන. දැන් ඔවා ඇහුවා නේද? අචේලකස්සප ඇහුවා නේද? අග්ගිවච්ඡකොත්ත ඇහුවා නේද? අර කාපටික සූත්‍රේ කාපටික ඇහුවා. අහනකොට බුදුහාමුදුරෝ මොකද කිව්වේ? ඇයි ඒව පැත්තකට දාලා දින්නේ? කාපටික මොකද මේ බුදුහාමුදුරෝ මොකද කිව්වේ? බුදුහාමුදුරෝ කිව්වා ඔවා ත්‍රොට්ටි දිට්ටි ගතංච වෝ වච්ච අපනිය මේතන් තථාගතස්ස ඔවා මේ අග්ගිවච්ඡකොත්ත ඔවා ත්‍රොට්ටි ඔවා මගෙන් අහන්න එපා. මම ඔවා බැහැර කරලා තියෙන්නේ. ඉතින් උන්වහන්සේ මේ ආපගාන බැහැර කරලා තියෙද්දී උන්වහන්සේ කිව්වා කියලා ඇයි මේ පොත්වල ලියාගෙන මේ දේශන කරන්නේ? ඇයි ඕක නවත්තන්න? ඕක නවත්තන්න දැන් මොකද හේතුව? මේ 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 සත්‍ය විවෘත වෙලා තියෙනවා. සත්‍ය විවෘත වෙලා තියෙනවා. තේරුණාද? එතකොට දැන් බුදු කියන්නේ මොනවද? මොනවද කියනවා දැන් මෙයා? අපේ උත්තමයා මේ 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 නිවන අවබෝධ කරලා ගාය බෝධි මුලේදී උන්වහන්සේ පැහැදිලි කරනවා අත්ති භික්කවේ තදායතනං යත්ත නේව පටවි න ආපෝ න තේජෝ න වායෝ න ආකාසාංචායතන න විඥානංචායතන න අකින්චඤ්ඤායතන න දේව සංඥා න සංඥායතන නායන් ලෝකෝ න පරලෝකෝ. මේ බලන්න පුදුම මේ මේ ඇඟ කිලි පොලා යනවා. මේ නායන් ලෝකෝ න පරලෝකෝ න උපෝ චන්දිම සූර්යා ඒව පැත්තකටවත් එන්නේ නැහැ. මේ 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 ශ්‍රීමුඛ දේශනාව අපේ උත්තමයාගේ පැහැදිලිද? නායන් ලෝකෝ න පරලෝකෝ න උභෝ චන්දිම සූර්යා ඉරක් හඳක් නැහැ. තතර පහම් පික්කවේ න ආගතින් වදාමි. මෙහෙම එන කෙනෙක් එන කෙනෙක් නැ න ගතින් යන කෙනෙක් නැ න පිටින් ජීවතන කෙනෙක් නැ න චුතින් මැරෙන කෙනෙක් නැ න උපත්ති උපදින කෙනෙක් නැ. ඇයි මේ මේ මෙහෙම ප්‍රමාණ ගැඹුරු මේ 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 අදහා ගන්න බැරි මේ ධර්මයක් අපේ උත්තමයා මේ දේශනා කරන්න කොහොමද? මේ ගයාවේ බෝධි මුලේ ප්‍රත්‍යක්ෂව අත්දැක්කා. අද්දක්ක ධර්මයේ උන්වහන්සේ මොකද අද්දක්කේ? මොකද්ද? සමස්ත ලෝකේ නිරුද්ධ වුණා. සමස්ත ලෝකය මම ඇතුළු සමස්ත ලෝකේ නිරුද්ධ වුණාද නැද්ද? නිරුද්ධ වුණා. නිරුද්ධලා එකෙනෙම රවත ලෝකෙම සමුදේ වුණා. නමුත් ඒ සමුදේ උන්වහන්සේ දැක ප්‍රත්‍යක්ෂව දැක අවබෝධ කරා. ඒක අවිද්‍යාව මිත්‍යාව දෘෂ්ටිගත වීමක් පමණයි. එතන මෙතන ලෝකයක් නැහැ කියන්නේ. පැහැදිලිද? ඒකයි අපේ උත්තරේ. පැහැදිලි කරේ නායන් ලෝකෝ න පරලෝකෝ න උපෝ චන්දිම සූර්යා ඉරක් හඳක් නැහැ කියේ. මේ වාද නූතන විද්‍යාව උපයලා තියෙනවා. එතකොට දැන් මේ මම මේ පොඩ්ඩක් මේ පැහැදිලි කරේ මේ මේ කරුණා කරලා කරුණා කරලා මම ඉල්ලීමක් කරනවා මේ ආත්ම ගමන පිළිබඳ දේශනා මේ ශාසනයට ඇතුල් කරන්න එපා. මේ අපේ පිරිස් තව දුරටත් නොමග යවන්න එපා කියන ගෞරවණීය ඉල්ලීම මම කරනවා. ආත්ම ගමන පිළිබඳ පැහැදිලිද? එතකොට බව ගමන කියන්නේ මොකද්ද? දැන් ඒ ආත්ම ගමන කියන කරුණට දැන් ආත්ම ගමන කියන එක කාලයට අහුවෙන ක්‍රියාත්මක කරන උපකල්පන වලින් සමන්විත වැඩ පිළිවෙලක් නේද? ඒක වෙනවද නැද්ද හරියට දන්නේ නැහැ. වෙනවද නැද්ද ඒක හරියට කවුරුවක්වත් දන්නේ නැහැ නේද? එතකොට දැන් බව ගමන කියන්නේ මොකද්ද? බව ගමන කියලා කියන්නේ අපේ උත්තමයා ගයාවේ පොදුවේදී ප්‍රත්‍යක්ෂව අත්දැකින ලදුව දේශනා කරන උත්තරීතර ශ්‍රේෂ්ඨ ධර්මය. පැහැදිලිද? එතෙන්දී උන්වහන්සේ ආර්ය පරිචය කරගෙන ගියා. මම මේ අනන්ත කතා කරලා තියෙනවා. මේ මගේ විබඩ තියෙනවා. අනිත් දේශනා බලන්න තිය ගන්න තියෙනවා. ඒ ආර්ය පරිචය හැටින කරගෙන ගියේ මොකද්ද? මනස එතන එතනම අතහැර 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 මනස අතහරින් ගියා. දිත්තේ දිත්ත මත්තම් භවිසති, සුතේ සුත මත්තම් භවිසති, මුතේ මුත මත්තම් භවිසති, විඤ්ඤාතේ විඤ්ඤාත මත්තම් භවිසති. උන්වහන්සේ කරගෙන ගියා. මේ කරගෙන යද්දි මොකද වුනේ? උන්වහන්සේවත් බලාපොරොත්තු නොවූ මොහතක පුබ්බේ අනනුත්තේ සුදම්මේසු කියලා පැහැදිලි කරන උන්වහන්සේ. නිරෝධෝ නිරෝධෝති කෝ මේ භික්කවේ පුබ්බේ අනනුත් මම මින් පෙර අහලවත් නැති ආකාරයට මේ සමස්ත භික්ෂුව නිරෝධ වුණා. කොහොම මොකක් හින්දාද නිරෝධ වුණේ?
අර මනස අතහැර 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 යද්දී අන්න සමස්තේ නිරෝධ වුණා. එතකොට මේ නිරෝධය පිළිබඳ උනන්දයන් පැහැදිලි කරනවා. අවිද්‍යා නිරෝධා සංකාර නිරෝධෝ. සංකාර නිරෝධා විඥාන නිරෝධෝ. විඥාන නිරෝධා නාම රූප නිරෝධෝ. නාම රූප නිරෝධා සලායතන නිරෝධෝ. සලායතන නිරෝධෝ. බලන්නකෝ ඉතින් මේ සලායතන නිරෝධෝ. මම ආයතනය කියන්නම් සලායතන නිරෝධෝ. කොහෙද මේ ගුණේ? ගයාවේ බෝධි මූලයේදී. සලායතන නිරෝධා පස නිරෝධෝ. පස නිරෝධා වේදනා නිරෝධෝ. වේදනා නිරෝධා තණ්හා නිරෝධෝ. තණ්හා නිරෝධා උපාදාන නිරෝධෝ. උපාදාන නිරෝධා භව නිරෝධෝ. භව නිරෝධා ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස නිරුද්ධಂತಿ. ඒව මේ තස්ස කේවලස දුක්ඛ කන්දස්ස නිරෝධෝ හෝති. දැන් බලන්නකෝ එයන් එතන ගාය බෝධි මුලේදී ඒ නිරෝධය අදක තනින් මොකද උනේ? අවිද්‍යාව නිරෝධ වුණා. සියලු සංකාර නිරෝධ වුණා. මේ මේ කොච්චර වෙලාවකද මේ? ඒක එක ෂණයක් තුල, එක ෂණයක් තුල අවිද්‍යාව නිරෝධ වුණා. සංකාර නිරෝධ වුණා. සියලු සංකාර කියන්නේ සිතුවිලි අරමුණු විඥානය නිරෝධ වුණා. නාම රූප නිරෝධ වුණා. සලායතන සංකල්පේ නිරෝධ වුණා. සලායතන සංකල්පේ නිරෝධ වුණා. එතකොට සලායතන සංකල්පේ නිරෝධ වුණා කියලා අපේ බුදු පියාණන් වහන්සේගේ ශ්‍රී මුක දේශනාව දිදී තේරුම් ගන්න බැයිද? එහෙනම් මේ සලායතන කියලා කියන්නේ ඇත්තක් නෙවෙයි. ඒක දෘෂ්ටිගතයක් පමණයි කියන තේරුම් ගන්න බැයිද? සලායතන නිරෝධ වුණා. සලායතන නිරෝධ වෙනකොට එතනන්න ස්පර්ශය වින්දනේ තණ්හා උපාදානය වෙන්නේ නැහැ. ඒක සලායතන නැතුව වෙන්නේ නැහැනේ. ඒ එතකොට ස්පර්ශය නිරෝධ වුණා, තණ්හාව නිරෝධ වුණා, උපාදානය නිරෝධ වුණා, භවය ඉවර වුණා. භවය ඉවර වුණා, අවසන් වුණා, භව නිරෝධෝ. මම මේ මෙච්චරම මේ කියන්නේ මේ වරද්දන්න එපා. භව නිරෝධෝ. භව නිරෝධා ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස නිරුද්ධಂತಿ. එතකොට ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස නිරුද්ධಂತಿ. බරපතල කතාවක්. එතකොට මේ භවයේ නිරෝධ වෙනකොට එතනින් මේ යන්න තිබුණාද විඥානය? හරි මොනවා හරි තිබුණාද? නෑ. ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස නිරුද්ධಂತಿ. ඔක්කොම නිරුද්ධ වුණා. ඒ භවයේ ඉවරනකොට, භවයේ ශූන්‍ය වෙනකොට ඔක්කොම නිරුද්ධ වුණා. එතන තමයි බුද්ධ නිවන කියන්නේ. එතන පැහැදිලිද? සතාගත කියලා කියන්නේ එතන. ඕක කොවිලාද උනේ? ගයාවේ බෝධි මුලේදී වර්තමාන මේ මොහොතේ අර අර සියලු සියල්ල නිරෝධයි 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 පවතගෙන යද්දී යන එක ක්ෂණයකදී මේ නිරෝධය සිද්ධ වුණා. නිරෝධය සිද්ධ වුණා. එතකොට නගර සූත්‍රයේ කාර්යය තමයි අපේ උත්තර පැහැදිලි කරන්නේ. නගර සූත්‍රය වෙන තරන්න බැයි. සූත්‍ර රාශියක් තියෙනවා පැහැදිලි කරා. නිරෝධෝ නිරෝධෝති කෝමේ භික්ඛවේ පුබ්බේ අනනුත්තු තේරු ධම්මේසු තකුමුදපාදි ඥානංගුදපාදි පඤ්ඤාවුදපාදි විද්‍යාවුදපාදි ආලෝකෝදපාදි. සමුදයෝ සමුදයෝති කෝමේ භික්ඛවේ පුබ්බේ අනනුත්තු තේරු ධම්මේසු තකුමුදපාදි ඥානංගුදපාදි පඤ්ඤාවුදපාදි විද්‍යාවුදපාදි. එතකොට අර නිරෝධේ වෙලා එකෙනෙහි මොකද උනේ? අර නිරෝධෝ සමත්ය එක ක්ෂණයක් තුල සමුදේ වුණා. එක ක්ෂණයක් තුල සමුදේ වුණා. පැහැදිලිද? මව් පුතකින් නෙමෙයි. ගයාවේ බෝධි මුලේ මවෙක් හිටියද, පියෙක් හිටියද? මව් පුතක් තිබුණාද? තිබුණේ නැහැ. නත්ති මාතා, නත්ති පිතා, නත්ති තාත්තා, ඕපපාතිකා. ඕපපාතිකාවත් උපදින හතෙක් නෙමෙයි. එතන උනේ මොකද උනේ? මෙතන මේ ඉමේ සිද්ධ වෙන හේතු බල දහමක්. මේක උපකාරක දෙයක් නෙවෙයි. දැනුත් මේ අදත් මේ මොහොතේ මේ හැම කෙනා ඉන්න තැනම මේ මනසට අපගෙන හැමවත් තැනම මේ සංසිද්ධිය ශණිකව වෙනවා. මෙතන සංකාරය සමුදය වෙනකොට අවිද්‍යාපත්‍ය සංකාරා, සංකාරපත්‍ය විඥානං, විඥානපත්‍ය නාම රූපං, නාම රූපපත්‍ය සලායතනං, සලායතනපත්‍ය පස්සෝ, පස්සපත්‍ය වේදනා, වේදනාපත්‍ය තණ්හා, තණ්හාපත්‍ය උපාදානං, උපාදානපත්‍ය භව. අන්න භව වුණා. එතකොට භව වුණේ කොහොමද? මෙතන සංකාරය වර්ණ රූප සංකාරයක් හරි, ශබ්ද රූප සංකාරයක් හරි, ගන්ධ රූප සංකාරයක් හරි, රස රූප සංකාරයක් හරි, පොට්ටබ්බ රූප සංකාරයක් හරි, මෙතන සමුදේ නෝටන්නේ සියල්ල භව වුණා. භව වුණා. පරිසම්පදේ සමුදේ. එතකොට එම සංකාරය දැන් අපි කියමු වටාපත කියලා ගත්තා කියමු. වටාපත අකුරු හතරයි. වයන්න සමුදේ තුරුම නිරෝධයි. තායන්න සමුදේ තුරුම නිරෝධයි. වයන්න සමුදේ තුරුම නිරෝධයි.
tayana samudaya tulama nirodhayi wenna nadda oba balanna watapata ivarai e watapata niruddha wenakota ita adala vinyane niruddha wenawa me me shane me dan api me katha karaddit meka wenawa ana avidya avidya nirodha watapata kiyana sankara nirodho watapata kiyana sankara nirodha ita adala vinyane nirodho ita adala vinyane nirodha nama rupa citta rupa jalayama nirodho nama rupa nirodha salayatana sankalpaya nirodho kohilayida Keti dharma desane api metekin samapta karanawa sadu sadu sadu